ඉතින් වීඩියෝ එක පටන් ගද්දිම කියන්න තියෙන්නේ අද අපේ එපිසෝඩ් එක වෙන්නේ කාන්තාර එක. ඉතින් 24යි හවුස් ඉන් කාන්තාර එක ඔයගොල්ලෝ තම්බ්නේල් එක දකින්න ඇතිනේ. ඒක තමයි ඉතින් අපේ අද චැලෙන්ජ් එක වෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව ප්ලේ කරලා බලමු. ඉතින් අපි යමු මෙහෙම ටිකක්. ඔන්න අර සත්තු ජාති මොක්කුද මන්ද මං මේ. ඉතින් දැන් ඉරත් මෙහා එන්න ළඟයි. ඉතින් මං මේ උඹලා කියන්නේ හරිද Windows 11 මේ මොකක් හරි වුණා, ඒකයි මේ අවුලක් ගියේ. හරි දැන් මේ ඔහොමම යන්නේ. මෙන්න මුව පොඩ්ඩක් මරමු අපි. අඩේ මේ උගේ කට බලහම නිකන් මේ මූ මේ මොකද්ද බූවල්ලෙක් හරිද? උන්ගේ මේ ඉන්ක් එකක් හම්බ වෙනවා මේ වැඩක් නෑ බං ඉන්ක් එක. දැන්ට අපි මේ විසිට් කළේ. මෙතනින් ගියාට පස්සේ ඉතින් මං ඊට පස්සේ මයින්ක්‍රාෆ්ට් වීඩියෝ එක තමයි ඉතින් දාන්න බලාපොරොත්තු වෙන්නේ. Master Gaming Yaka. ඒක බලන්න යනවා. හැබැයි කියන්න බෑ එකපාරටම රීස්පෝන් වෙන්න වෙයිද දන්නේ. එතකොට නම් මේ මං ආයෙ ගහන්නේ නෑ. චැලෙන්ජ් එක පැරදුනොත් පැරදුනා, නැත්තම් නිකන් හිටියා. තනිකර කාන්තාරේ පේනවනේ. මේ මම ගන්න නෑ. ඉතින් මේ පොඩ්ඩක් මේ වෙනවා. හරි මේ ගියාට පස්සේ අම්මා ඌරොත් ඉන්නවා. ඌරෝ අපිට ඕන වෙයිද දන්නේ නෑ. අපි බ්ලොක් එකක් මයින් කරගමු. ඊට පස්සේ අපිට තියෙනවා අපේ මෙහෙයුම ආරම්භ කිරීම සඳහා පිටත් වීමට. ඒ කලින් ඒවල සවුන්ඩ් එක ඇහෙන්නේ නැතුව ඇති හරිද? මේ දැන් මේ වල සවුන්ඩ් එක ඇහෙනවා. මේ මෙතන පොඩ්ඩක් රෙකෝඩින් එක වේදිනවා අක්කා මේ. හරි මේ අපි බලමු ටිකක් ඉස්සරහට ගියාට පස්සේ. ඒක කඩන්න බෑ වගේ නේ. මේ දැන් නම් මං හිතන්නේ ඉර වහින්න තව ටික වෙලාවකින් ඉන්නේ. මර අයියෝ. ආ මේ අනේ ස්ටෝන්. ආ නෑ බං මේ අනිත් මේ අයියෝ මට බය වෙනවා. මල්ලා පොඩ්ඩක් කපලා බලමු මේ. අඩෝ මං කිව්වේ දැන් රෑ වෙන්න ළඟ කියලා හරියටම අර අස්සලා එන්න පේනවා ඇති. මේ මේ කියන්නේ මේ මේ ග්‍රැෆික්ස් මාරු ඉතින් ග්‍රැෆික්ස් මේ සුපිරි. දැන් රෑට ඔයගොල්ලෝ දන්නවා ඉතින් මේක සොම්බිලා ඉන්නවා, ක්‍රීපර්ලා ඉන්නවා. මේ ස්කෙල්ටන්ලා ඉන්නවා. ඇත්තටම කාර වෙනවා මේ කොබල්ස්ටෝන් එක. මේක විසික් කරා. මාරයි මාරයි. කොබල්ස්ටෝන් එක පොඩ්ඩක් වැඩි වෙනවා. කොබල්ස්ටෝන් මම මයින්ක්‍රාෆ්ට් පුරුදු වෙන ගමන් ඉන්නේ මුලින්ම ගහන්න ඕනේ. ඉතින් උඹලා ඩවුන්ලෝඩ් කරගන්න මේක ලොකු ගේමක් හරිද? අඩෝ අයන් තියෙනවා බං. ඉතින් ස්ටෝන් ටික මයින් කරගෙන යන වෙලාවේ ඉතින් එක ෂීප් කෙනෙක්වත් නෑ පේන්න බං. දැන් අන්ත අසරණ වෙලා ඉන්නේ හරිද? හරි අපි ඔහොම ටික වෙලාවකින් බලමු නේද? මං පොඩ්ඩක් කතා කරන්නේ නැතුව ඉන්නම් නේ. උඹ කියන්නේ හරිද මේ මගේ කටහඬ කලින් ඇහුන් නැති හින්දා මේ කවුරුත් අඳුරන්නේ මං කියලා නේද? මේකේ නම මං කියන වීඩියෝ එක. පුළුවන් පමණ පල්ලෙහාන් කමෙන්ට් දාලා අහන්න නම් මගෙන් අහන්න පුළුවන්. ඕන නම් මං එක්ක හයිඩ් ඇන්ඩ් සීක් තරඟයක් තියන්නත් එන්න පුළුවන්. හරි. මෙන්න මේක හොඳ යකෝ මෙච්චර අයන් ඉතින් ඕනේ නෑ නේ අපිට. කොහොමද අර පස් ටික තියමු මෙතන. හරි. පොඩ්ඩක් මේ මොකක් හරි වුණා මවුස් එක පොඩ්ඩක් ඉන්න. ආ හරි ගියා. ඔන්න රෑ වෙලා නේද බං. නයිට් එක ස්කිප් කරන්න මේ බෙඩ් එකක් හදාගන්න නිදන්න. මට මේ ස්ලීප් කෙනෙක් නැතුව ඉන්න. බලමු මේ ළඟපාත නෑ නේ. අර අතන මොකද්ද වෙන්නේ තිබ්බේ නේද? අර අර හරි බං අර අර ආ ඒක මේක. අම්මට සේ එතන මැරුණා. ආ මේ ස්කෙල්ටන් කෙනෙක් මං හිතන්නේ ඉන්නවා බං ළඟ පාතම තියෙනවා මං හිතන්නේ. ඉතින් උඹලට කියන්න තියෙන්නේ ඉතින් මං මාස්ක් එකේ මේ යකා තව යාළුවෝ ඉන්නවා වගේ. ඉතින් මං පල්ලෙහායින් මතක් වුණොත් ලින්ක් එක දාලා තියෙන්න. ෂැඩෝ රීපර් කියලා කෙනෙක් ඉන්නවා. ඉතින් එයාවත් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මට හරියට නම් මතක නෑ එයාගේ, මං ලින්ක් එක දාලා තියන්නම් කොහොම හරි. මේ මේ මං හිතන්නේ මේ ස්කෙල්ටන් කෙනෙක් ඉන්නවා. හරි ළඟ පාත ඉඳන් මට තියෙන සද්ද ඇහෙනවා. හරි මගේ ඇඟ දැඟලන්නේ නෑ නේ. මං සොම්බි කෙනෙක් හරිද? කෝට් එකක් දාගෙන සොම්බි කෙනෙක් පේනවද? පේන්නේ නැත්නම් ඉතින් මට කරන්න දෙයක් නෑ. මට ස්විං කරලා තමයි ඉතින් පෙන්වන්න වෙන්නේ හරිද? ඉතින් ස්ටික්ස් හතරක් හදාගමු අපි ප්ලැන්ක්ස් දෙකක් දාලා. ඊට පස්සේ ස්ටෝන් ටිකක් මෙන්න මේ විදිහට මේ කරමු. ඇත්තටම කිව්වොත් මං මේ ටික දැන් මේ හදාගත්තා. හරිද? ඔක්කොම එඩිට් කරන වැඩ අනම් මනම් ටික ඔක්කොම හදාගත්තා. ආ ඉන්න සොම්බි. මට අමතක වෙලා ඔෆ් වුණා. මේ හිතලා නෙමෙයි. ඉතින් මම වැඩි වෙලාවක් නෑ ටක් ගාලා ගේම් එක ඉවර කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. පස්සේ අපි බලමු මේ අර හරි මොකක් හරි තියෙනවා. අම්මා ස්කෙල්ටන් කෙනෙක් ඉන්නවා බං. කොහෙන්ද? දැන් ක්‍රාෆ්ටිං ටේබල් එක මෙතනින් තියලා අපි හදාගමු ස්ටෝන් මේ. පස්සේ අපි මේ වගේ ස්ටික්ස් දෙකයි කබල් ස්ටෝන්ස් තුනකුයි අම්මා අමාරුයි. පොඩ්ඩක් බැරි වුණා මට මේ ස්ටික්ස් ඔක්කොම ගියා අතනට ක්‍රාෆ්ටිං ටේබල් එකට. අම්මා මේ අනේ මට අමතක වුණා මේ. ආ මට දැන් දාන්න ඕන. පටසිරි බල්ලෝ පුරනවා මේ මේ. අපි මේ එකක් කරන වෙලාවටම රෙකෝඩින් එක කරන වෙලාවටම මුන් පුරන්න පටන් ගන්නවා. ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති ඒක හොඳට. ඔය ගෑවා. ඔන්න දැන් හැදුවා ස්ටෝන් පිකැක්ස් එක. බලමු අපිට මැසේජ් එකක් එයිද ඔය වගේ. නෑ නේ මැසේජ් එකක් එන නෑ. මං නම් බං මේ දැන් කරන්නේ අපිට හංගර් බාර් එකක් මෙයා වෙලා හරිද? දැන් මේ වුඩන් පිකැක්ස් එකක් තියෙනවා. වැඩකුත් නෑ දැන් මේ හරිද? මං ගන්න එතන කුකුළ හතරක් වහන් මරනවා. මරලා ෆර්නස් එකට දානවා. ෆර්නස් එකේ මේ මේවා එකට දාලා උයන තැනට දාලා මේ ආයෙ මේවා කරගන්නවා. මේ ඊට පස්සේ ඔය වැඩක් නැති බඩු ටික, ඒ කියන්නේ වුඩන් බඩුනේ ඒවල දාන්න ඕනේ. නැත්තම් අර මේවා පිච්චෙන්නේ නෑ. මට අම්මට ස්කෙල්ටන් කෙනෙක් තිබ්බා ඒක මට හොඳ දැනුණා. මේ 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 අම්මට සිරි. මේ ඔව් තියෙනවා. ඔව් මට තියෙනවා. අම්මා ෂෝක් එක. අර ඊතලයක් ගියා දැක්කද? මං හිතන විදිහට මං මැරෙයි. සෝඩ් එක අලුත් කරගන්න බැරි වුණා කියලා මං හිතන්නේ. මං කොහෙද බං? හරි. ඉතින් කියන්න තියෙන්නේ දැන් මුටත් මං හොඳට දෙපාරක් කෙරුවා. දැන් උන් මට අම්මට සිරා තියෙනවා කියලා තියෙන තියෙන අප්පට සිරි අම්මා සිරි අයියෝ අප්පට සිරි. ඉතින් අපේ ඊළඟ එපිසෝඩ් එක වෙන්නේ තම්නේල් එකක් හදන එක. තම්නේල් එක හදන්න බැරි වුණොත් ඇත්තටම කියන්න තියෙන්නේ අම්මා මැරුණානේ. ඉතින් you dead. ඊට පස්සේ ස්කෝර් එක අපි ටයිටල් ස්ක්‍රීන් එකට යමු. ඉතින් චැලෙන්ජ් එක පරාද වුණා. එහෙනම් ආයෙත් අපි ඊළඟ දවසේ හම්බ වෙමු. ඊළඟ දවසේ හම්බ වෙන්න කලින් පොඩි දෙයක් තියෙනවා. මෙන්න මෙතනදී අපි හම්බ වෙමු. පොඩ්ඩක් නම් වර්ල්ඩ් එක ගියා. සිංගල් ප්ලේයර් ගියා, ක්‍රියේට් නිව් වර්ල්ඩ් ගියා. හරි 3 2 හරි. ඉතින් මෙන්න මේ විදිහට මේ වුණාට පස්සේ මේ තැනින් මේ අම්මා එතන මේ රැහැන් අතන ස්ටෝන් ටිකක් තිබ්බා. ඒකට අපි අනිත් දවසේ යමු. මේ හැබැයි බං මේ මං Windows 11 ගහන අම්මා රිවිව් එකක් පොඩි නේ. මේක තියෙනවා කෝල් කෝල් තියෙනවා මේ. හරි එහෙනම් අපි මේ යන් ඉස්සරහට මෙතන වීඩියෝ එක ඉවර කරනවා. හරිද? එහෙනම් මේ ඉවර කරන්න යමු. මේ මේවා අපි අතින් කෙරුවට එන්නේ නෑ කිසි දෙයක්. හරිද? ආ මේ අයන් තියෙනවා. පිකැක්ස් එකෙන්ම කඩන්න ඕනේ. හරිද? මං ඔයගොල්ලන්ට අර අර එක්කෙනාගේ මේ ලින්ක් එක දාන්නම් පල්ලෙහාන්. තව ඔයගොල්ලන්ට මයින්ක්‍රාෆ්ට් වල ගයිඩ් එකක් ඕන නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. හරි එහෙනම් අපි බලමු. අන්න ඉතින් කිව්වා වගේම දැන් ආයෙමත් මං උඩට ආවා. ඊට පස්සේ දැන් ඉතින් මගේ වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි එහෙනම් අපි අතට ගියා. ඉතින් කියන්න තියෙන්නේ බයි. එච්චරයි. බයි. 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 Thank you for watching.